ඊ උඹ ගෙදරට කියලාද බං ආවේ අපේ ගෙදර මේ අපි මේ වගේ වැඩක් කරනවා කියලා? නෑ බං, මම උඹලා දිහා අද නවතින්න යනවා කියලා කිව්වේ. එතකොට උඹ ගෙනාවද ගේන්න ඕනේ ටික බඩු ටික ඔක්කොම? ඔව් බං, මං ටෝච් එක එහෙම ගෙනාවේ පෙන්නන්නද? පෙන්නපන් බලන්න. මේ තියෙන්නේ බං බඩු. මං ඕක අතේ තියාගෙන ඉන්න ටෝච් එක කොහොමත් අපිට ඕනේ වෙනවා. උඹට බෑග් එක තියාගන්න අමාරුයිද? නෑ නෑ පුළුවන්. මේ යන්කෝ. මේ මේ පැත්තට කියනවා මේ ගොඩක් මිනිස්සු දැකලා තියෙනවා කියලා. උන් ටෝච් එක අල්ලපුවම බය වෙලා යනවා කියනවා නේ. එහෙනම් යමුකෝ බලන්න. ඒ කියන්නේ තව ටෝච් එක අතේ තියාගෙන ඉන්න හොඳ. ඒ උඹට මේ පැත්තෙන් සද්දයක් ඇහුනේ නැද්ද? හුළඟ වෙන්න ඇති නේද? ඔව් බං, හුළඟ වෙන්න ඇති. ඊ මටත් ඇහුණා. ඒ උඹට හුස්ම ගන්න සද්දයක් ඇහෙන්නේ නැද්ද? මටත් ඇහෙනවා. කවුරු අඩෝ. කනන සද්දයක්වත් ඇහෙනවා. අඩෝ මට බයයි බං. අපි මේ භයානක වැඩක් තමයි කරන්න ඇවිල්ලා තියෙන්නේ අපි නම්. මේ ගොඩක් මිනිස්සු කියලා තියෙන්නේ. කොහෙද මට මෙතනද නැත්තම් අර එල්ල මරන්නේ? අර පොඩ්ඩක් එහා යමන්කෝ ඒක අපි මේ ගණන් ගන්න එපා මං මේ උඹට ඇහෙනවා ඇති මං හුස්ම ගන්න සද්දේ. මං පොඩ්ඩක් බයයි ඔහේ. බය වෙන්න එපා. ඊ මගේ කකුලෙන් ඇද්ද බං කවුරු හරි? නෑ නෑ ඇද්දා ඇද්දා. නෑ බං ඇද්දා. ඇද්දා කියන ගහමන් ඇද්දා කවුරු හරි. මොන නෑ බං මුලක් එන්න ඇති. බලන්න මෙතන මුලක් තියෙනවා කියලා. නෑ බං මේ මෙහෙම ගල් කෑල්ලක් විතරයි තියෙන්නේ පිස්සුද උඹට? ඇද්දා බං කවුරු හරි. නෑ මේ ගලේ වත් පැනලා එන්නේ. නෑ නෑ බං ඇද්දා කවුරු හරි. අඩෝ මට බෑ බං කරන්න මේක. හොඳටම ෂුවර්ද? ඔව් බං මේක අපි කරන්නම ඕනේද? අනේ ඔබ ගණන් ගන්න ඕනේ නෑ යමන්. උඹට බය වෙන කොහොමද කරන්නේ? කොහොම හරි මේ අපි මුලදීම කිව්වනේ මේ මෙතන කොහොම හරි කරනවා කියලා. කරන්න ඕනේ. මේ බලන්නකෝ මේ පැත්ත කරුවල. හරිම මොන මිනිහෙකුටවත් හිතෙනවනේ මේකේ අනිවාර්ය හොල්මන් ඉන්නවා කියලා. මොකද බං ඔබ කතාවක් නැත්තේ? පොසාන් උඹ කොහෙද බං? උඹ උඹ කියන හින්දාම තමයි ආතල් නම් දෙන්න එපා පසාන්. පසාන් අඩෝ උඹ ආතල් දෙන්න එපා මචං. ලේ.